නම ඇවිල්ලා මොහමඩ් හසීම් මොහමඩ් ඉෆ්රාස්. මම එන්නේ දෙහිවල ඉඳන්. මම එන්නේ මගේ අතේ තිබ්බ සර්ජරි එකට තමයි මං ඉස්සෙල්ලාම මේ හොස්පිටල් එකට එන්නේ. ඊට පස්සේ මම හම්බ වෙනවා ඩොක්ටර් ගිහාන්ව. එයා හොඳ සර්විස් එකක් මට දීලා ඩොක්ටර් මට ඇපොයින්ට්මන්ට් එකක් දෙනවා මේ සර්ජරි එකට. ඊට පස්සේ මං ඊයේ ඇඩ්මිට් වුණා සර්ජරි එකට. ඒකට මගේ ස්පෙෂලිස්ට් ඩොක්ටර් අසේල එයත් එක්ක ඩොක්ටර් ගිහානුත් මේ හොස්පිටල් මේ ඔපරේෂන් එකට එක් වුණා. සහ ඒ එයත් එක්ක හිටපු ඇටෙන්ඩන්ස්ලාගේ දෙන්නෙක් හිටියා, මට නම් ඒගොල්ලෝ නම් මතක නෑ. නමුත් හරි ෆ්‍රෙන්ඩ්ලි සහ මගේ සර්ජරි එක මට හොඳ ලෙස කරලා දුන්නා. සහ මගේ මේ මට ලබා දුන්නු පරිසරය අනුව, ඒ කියන්නේ රූම් එක, එතකොට නර්සස්ලා, ක්ලීනින් සර්විස් එක, ෆුඩ් ඔක්කොම එක්සලන්ට් සර්විස් එකක් මට ලබා දුන්නා. මම පළවෙනි වතාවට තමයි මේ නාවින්‍ය මෙඩිකෙයාර් එකට ආවේ. බට් මම ඇත්තටම හරිම සන්තෝසයි සහ මේ හරි සුහදශීලී පිරිසක් තමයි ඉන්නේ. ඕන දෙයක් අපිට කතා බහ කරගන්න පුළුවන්. හැබැයි නර්ස්ලත් හරි ක්‍රියාශීලී සහ ඒගොල්ලෝ නියමිත වෙලාවට බෙහෙත්, ප්‍රෙෂර් ඒ ඔක්කොම චෙක් කරලා බලනවා. මේ විශේෂයෙන් මං ස්තුති කරනවා මේ ඩොක්ටර් ගිහාන්ට. Thank you.